හායි හායි, කොහොමද කට්ටියට? කාලෙකට පස්සේ ට්‍රිප් එකක් යන්නයි හදන්නේ මගේ යාළුවෝ දෙන්නත් එක්ක. ඉතින් චතු ඉන්නවා, සංජානා ඉන්නවා. දෙන්නත් එක්ක අපි යනවා ඩේ අවුටින් එකකට. ඉතින් අපි ගෝල්ඩි සෑන්ඩ්ස් හොටෙල් එකට තමයි යන්නේ. ඇත්තටම හරිම ලස්සන හොටෙල් එකක්. කියන්න ඕනේ ලස්සන විව් එකක් තියෙනවා. ඉතින් ඒ වගේම හරිම කම්ෆර්ටබල් රූම්ස් තියෙනවා. ඉතින් මේ හැම දේම තියෙන ලස්සන හොටෙල් එකක් තමයි ගෝල්ඩි සෑන්ඩ්ස් හොටෙල් කියලා කියන්නේ. නිගම්බෝ වල තමයි ගෝල්ඩි සෑන්ඩ්ස් හොටෙල් එක තියෙන්නේ. ඔයාලත් අනිවාර්යෙන්ම ෆ්‍රී ඩේට්ස් වල යන්න ඕන තැනක් තමයි මේක. ඒ වගේම කෑම බීම ෆුඩ්ස් හරිම රසයි. ඉතින් අපිට ඕන විදිහට සිලෙක්ට් කරගන්න පුළුවන්. ඒ වගේම එතන ඉන්න කාර්ය මණ්ඩලය ගැනත් විශේෂයෙන්ම කියන්න ඕනේ. එයාලා හරිම ෆ්‍රෙන්ඩ්ලි, අපිත් එක්ක ගොඩාක් ෆ්‍රෙන්ඩ්ලි. ඉතින් හැමදේම හොයලා බලලා හැමදේම අපිත් එක්ක කතා කරනවා. ඒ වගේම ලස්සන විව් එකක් තියෙනවා, සී විව් එකක්. ඉතින් එතෙන්ට එන අයට අනිවාර්යයෙන්ම එන්ජොයි කරන්න පුළුවන්. පූල් එක වගේම එළිය තියෙන ඒ විව් එකත් ලස්සනට එන්ජොයි කරන්න පුළුවන්. ඉතින් ෆුඩ් ගැන නම් කියන්න දෙයක් නෑ, නෙක්ස්ට් ලෙවල්. ඉතින් ඇත්තටම මේ දවස ගොඩක් එන්ජොයි කරා. හරිම ලස්සන දවසක්. ඇත්තටම අපි කාලෙකට පස්සේ අපි යාළුවොත් එක්ක ගොඩක් එන්ජොයි කරන්න පුළුවන් වුණා. ඉතින් ඔයාලටත් ආරාධනා කරනවා යන්න ගෝල්ඩි සෑන්ඩ්ස් හොටෙල් එකට එන්ජොයි කරන්න.